දැන් නොවැම්බර් මාසයේ 16 වෙනිදාට ජනාධිපතිවරණයට දින තීන්දුව කරලා තිබෙනවා. ඒක අපේ රටේ පාලනය වෙනස් කරන මැතිවරණය. හැබැයි ජනතාව ගාවට අපේ රටේ පාලනය වෙනස් කිරීම සඳහා ආපු පළමු ඡන්දය මේක නෙවෙයි. ඉතිහාසයේ අවස්ථා ගණනාවක් අපේ රටේ ජනතාවට ඇවිල්ලා තිබෙනවා නායකයෝ හදන්න, නායකයෝ පළවා හරින්න, ආණ්ඩු හදන්න, ආණ්ඩු පළවා හරින්න අවස්ථාවක්. දැන් යලි නොවැම්බර් මාසයේ 16 වෙනිදාට නව පාලනයකට දොරටු විවෘත කරන්න, අලුත් පාලනයක් හදන්න ජනාධිපති ඡන්දය ඇවිල්ලා තිබෙනවා. අපි තංගල්ල නගරයට තමුන්නාන්සලා හම්බ වෙන්න ආවේ මේ නොවැම්බර් මාසයේ 16 වෙනිදා අප හමුවට එන අන්නේ දිනේදී ලංකා ඉතිහාසයේ වෙනස් කරන නැවුම් තීන්දුව ගමු කියන යෝජනාව ඉදිරිපත් කරන තමයි අපි තමුන්නාන්සලා හම්බ වෙන්න ආවේ. මේක වෙනස් කරන්න ඕන. අපිට මේට වඩා හොඳ රටක් ඕන. අපේ දරුවන්ට මේට වඩා හොඳ අනාගතයක් නිර්මාණය වෙන්න ඕන. අපේ තරුණ තරුණියන්ට තමන්ගේ හැකියාව තමන්ගේ දක්ෂතාවයට අනුව මේ රට ගොඩනැගීම සඳහා සතුටින් දායක විය හැකි ආර්ථිකයක් නිර්මාණය වෙන්න ඕන. අපේ රටේ වැඩිහිටියන්ට සුරක්ෂිත ජීවිතයක් කිරුම වෙන්න ඕන. අපි හැමදෙනාටම සතුටින් ඉන්න පුළුවන් රාජ්‍යයක් අපි නිර්මාණය කරන්න ඕන. අද කවුද අපේ රටේ සතුටින් ඉන්නේ? පාරක යන පුරවැසියන් දිහා බලන්න. මූණක හිනාවක් තිබෙනවද? බස් එක නගිනකොට බස් එක ඇතුලේ ඉන්න අයගේ මුහුණු දිහා බලන්න. ලේ හිඳුණු වියලි මුහුණු අපිට දකින්න තිබෙනවා. මේ ජනතාවට සතුටක් ගෙන එන්න ඕනේ නැද්ද? මේ ජනතාවට මේට වඩා හොඳ ජීවිතයක් ගෙන දෙන්න ඕනේ නැද්ද? මේ රට මේ තරම් අපරාධයකට ලක් කරේ, මේ රට විනාශයකට පත් කරේ මේ අවුරුදු 71ක් අපේ රට පාලනය කරන දේශපාලන බලාධිකාරී විසින්. එනිසා ඒක වෙනස් කරන්න ඕන. එයි මේ රට හදන්න ඕන. ඔබ දන්නවා මේ රට හදන්න පුළුවන් රාජ්‍යයක්. අද පරපුටු කණ්ඩායමක් අතට අපේ රටේ බලය ගිහිල්ලා මේක වහුල් හපයක් බවට පත් කරලා අවසන්. දැන් අපි තමුන්නාන්සලට යෝජනා කරන්න ඉන්නේ මේ රට හදන දේශපාලනය, මේ රට හදන පාලනය බිහි කිරීමේ සටන ආරම්භ කරමු කියන ආරාධනය කරන්න තමයි අපි තමුන්නාන්සලා හම්බ වෙන්නේ. මේ රට හදමු. කොහොමද හදන්නේ? පැති කීපයක් තිබෙනවා. රටක් හදනවා කියන්නේ විනාඩි 30කින් 40කින් කියන්න පුළුවන් කරුණක් නෙවෙයි. ඒක දවස් 2-3ක් සාකච්ඡා කළ හැකි ශාස්ත්‍රයක්. රටක් හදනවා කියනේම ලොකු බරෑරුම් වැඩක්. හැබැයි මම අද තමුන්නාන්සලගේ අවධානයට කරුණු කීපයක් කෙරෙහි අවධානය යොමු කරනවා. මේ රට හදන පළවෙනි කාර්යය කොතනද තිබෙන්නේ? මේ රට හැදී යුතුවන්න ඔබ දන්න ඔබේ ගෙදරක ගෘහමූලික නාස්තිකාරණ. ඔහුට විනයක් නැත්නම්, ඔහුට සදාචාරයක් නැත්නම්, ඔහු ගෙදරට ලැබෙන ආදායම හොරකම් කරනවා නම්, ඔහු ගෙදරට ලැබෙන ධනෙ නාස්ති කරනවා නම්, ඔහු ගෙදර ඉන්න අයට වඩා වැඩි එල්ලෙන්ගෙතු වෙන අයට නම් නේද? ඒ ගෙදරට අත්පත් වෙන්නේ මොකද්ද? විපත්තිය. ගෘහමූලික නාස්ති කරන ගෘහමූලිකයෙක් ඉඳලා ගොඩ ගියපු ගෙදරක් නැහැ. විනාශකාරී අවිචාරවත් විනයක් නැති ගෘහමූලිකයෙක් ඉඳලා කිසිදු ගෙදරක් ආර්ථික වශයෙන් හෝ සමාජීය වශයෙන් ස්ථාවරයටපත් වෙලා නැහැ. රටකත් එහෙමයි. රටේ දේශපාලන අධිකාරීත්වයේ දූෂිත නම්, රටක දේශපාලන අධිකාරීත්වයේ නාස්ති නම්, රටක දේශපාලන අධිකාරිය රටේ ජනතාවට ආදරය කරන වෙනුවට තමන්ගේ පවුලේ ඉතා කුඩා කණ්ඩායමකට පමණක් නම් ආදරය කරන්නේ. රටේ ඉන්න ජනතාව ගැන කල්පනා කරන වෙනුවට විදේශින් එල්ල වෙන න්‍යාය පත්‍රයට අනුවට කටයුතු කරන්නේ නම් ඒ රටට විය හැක්කේ විනාශයම තමයි. විනාශකාරී ගෘහමූලිකයෙක් ඉන්න ගෙදර විනාශය වගේම විනාශකාරී පාලකයන් ඉන්න රටත් විනාශයටපත් වෙනවා. ඒ නිසා මේ රට ගොඩනැගීමේ පළමු පියවර අපිට මොනතරම් වැඩපිළිවෙල තියෙන්න පුළුවන්, සැලසුම් තියෙන්න පුළුවන්, වැඩ කරන්න පුළුවන්. හැබැයි මොනවත් රටක් හදන්න බෑ අපි මෙහි මුදුන සුද්ධ කරන්නේ නැත්නම්. අපි සාමාන්‍ය ගම්වල කියනවා
මුදුනට එහෙන ගැහුවාම ගහම ඉවරයි. නේද? පොල් ගස් අපි දැකලා තියෙනවා. මුදුනට එහෙන ගහපුවාම මුල දක්වා දිරෙනවා. ඒ නිසා අපි රටට මොකද වෙලා තිබෙන්නේ? මුදුන විනාශයටපත් වෙලා තිබෙන්නේ. ජනාධිපතිවරයා, ඇමති මණ්ඩලය, മന്ത്രിවරු ඇතුළු පාලන අධිකාරිය එක විනාශකාරී මුදුන. රටේ ජනතාවගේ දේපල නාස්ති කරන, රටේ ජනතාවගේ දේපල හොරකම් කරන, රට ගැන නිවැරදි දැක්මක් හෝ සැලැස්මක් නැති විනාශකාරී මුදුනක් තිබෙනවා. එනිසා මේ රට ගොඩනැගීමේ පළමු කාර්යභාරය තමයි මේ මුදුන පිරිසුදු කරන්න ඕන. අපි කියන ඔබට ජාතික ජන බලවේගයට මේ රට පාලනය කරන්න එක අවස්ථාවක් දෙන්න සාහතික වශයෙන් අපි මේ මුදුන පිරිසුදු මුදුනක් බවට පත් කරනවා. මෙතෙන් තමයි රට හදන්න පටන් ගන්න ඕනේ. ජනාධිපතිවරයා අපේ රටේ පාලනය කරපු මෙතෙක් පාලනය කරපු හැම ජනාධිපතිවරයම හොරකම් කරලා තියෙනවා. පුළුවන් නම් අපි කියනවා කාට හරි නැගිටලා කියන්න කියලා හිටපු ජනාධිපතිවරයෙක් කවදා හරි හොරකම් කරේ නැහැ කියලා අපි ඔප්පු කරන්න ලෑස්ති ජනාධිපතිවර හොරකම් කරලා තියෙනවා. ඒ නිසා අපි මේ රටේ පාලකයෙක් හදමු මහජනයාගේ මුදල් සතයක් හොරකම් නොකරන පාලනයක් අපි නිර්මාණය කරන්න ඕනේ. ඒක අපි ඔයගලන්ට සහතිකයක් දෙනවා. අපි මේ පාර්ලිමේන්තුවේ අවුරුදු 20ක් අපි අමාත්‍ය ධූර දරා තිබෙනවා. හැබැයි මේ රටේ මහජනයාගේ සතයක් අපි හොරකම් කරලා නැති මිනිස්සු බවට අපි ඔබට සහතිකයක් දෙනවා. අපි හොරකම් කරලා නැහැ. ඊළඟ පාලකයන් නාස්ති කරනවා. ජනාධිපතිවරු මේ රටේ මහජනයාගේ ධන කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරනවා. මාලිගා නඩත්තු කරන්න, විශ්‍රාමික ජනාධිපතිවරු නඩත්තු කරන්න, ඉන්න ජනාධිපතිවරු නඩත්තු කරන්න, කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරන මේ පාලකයෝ සමහර වසරවල් වල ජනාධිපතිවරයාගේ වියදම රුපියල් කෝටි 1000 ඉක්මවනවා. කෝටි 1000 ඉක්මවන අවුරුද්දක වියදම සමහර වසරවල් වල. අපි ඕගලන්ට සහතිකයක් දෙනවා මේ මුදල සොච්චම් ප්‍රමාණයකට ජනාධිපතිවරයාගේ නඩත්තු මුදල අඩු කරමින් සියලු මුදල් ජනතාවගේ වැඩ කටයුතු යොදන පාලනයක් නිර්මාණය කරන නාස්ති නතර කරනවා. මේ මුදුන සුද්ධ කරන්න ඕන. එවැනි දේශපාලන ආభాසයක් අපිට ඕන. ව්‍යාපාරයක් බවට පත් වෙලා තියෙන දේශපාලනය මහජන සේවයක් බවට පරිවර්තනය කරන්න ඕන. කැත පිළිනු අප්‍රසන්න පොරපිටිය බවට පත් වෙලා තිබෙන දේශපාලන පොරපිටිය අපි පළමු කොටම මේ දේශපාලන පොරපිටිය පිරිසුදු කරනවා. ඊළඟ මේ රට හැදීමේ ක්‍රියාමාර්ග කවුද හදන්නේ? මේ රටක් හදන්නේ අපි හැමදාමත් කියනවා වගේ රටක් ගොඩනගනවා කියලා කියන්නේ මැජික් කරුවෙක්ගේ ඉන්ද්‍රජාලික ක්‍රියාවක් නෙවෙයි. මැජික් කරුවෙක් ඇවිල්ලා ඉන්ද්‍රජාලික වැඩක් කරා රටක් හදනවා. එහෙමනේ හිතුවේ නේද? එක කාලයක් හිටව විහාර මහදේවි නැවත සම්ප්‍රාප්ත වෙලා රට හදයි කියලා. ඊළඟ හිටව නූතන දුටු ගැමුණු ඇවිල්ලා රට හදයි කියලා. පුද්ගලිකව මැජික් ක්‍රියාදාමයක් බලාපොරොත්තු වුණා. ඊළඟ හිටුවා පොළොන්නරුවේ ගැමියෙක් ඇවිල්ලා රට හදයි කියලා. ඊළඟ හිටුවා ආසියාවේ ලොකුම මොලේ ඇවිල්ලා රට හදයි කියලා. මොකක්ද සිද්ධ වෙලා තිබෙන්නේ? තනි පුද්ගලයන්ට රටක් හැදීමේදී කාර්යභාරය අතිශය සීමිතයි. රටක් හදනවා කියන්නේ මොකද්ද? සාමූහික මිනිස් ක්‍රියාකාරීත්වක මෙහෙයුමක්. මම කියන්නේ කවුද? ඒ සාමූහික මිනිස් ක්‍රියාකාරීත්වයේ කොටස් කරුවෙක්. ඉන්ද්‍රජාලිකයෙක් නෙවෙයි. මැජික් කරුවෙක් නෙවෙයි. මේ රට ගොඩ නැගීම සඳහා දියත් කරනු ලබන සාමූහික මිනිස් ක්‍රියාකාරීත්වයේ පංගු කරුවෙක් බවට පත්වීම තමයි අපේ අභිලාෂය. අපි ඒ වෙනුවෙන් තමයි තමුන්වහන්සේලාගේ ජනවරමක් ඉල්ලන්නේ. ඒ සඳහා මේ රටේ විද්වතුන් වෘත්තීයවේදීන් ඒ සඳහා ඥානය හැකියාව අත්දැකීම් තිබෙන කණ්ඩායමක් ඕන. මම හිතනවා ඒකෙන් සම්පූර්ණ වෙලා තියෙන වේදිකාව තමයි ජාතික ජන බලවේගයේ වේදිකාව. ඒ සියලු දෙනාගෙන් සමන්විත වී තිබෙනවා මේ රට ගොඩනැගිය හැකි. හදන්න පුළුවන්. ඊළඟ මේ රට ගොඩනැගීම සඳහා වැඩ පිළිවෙලක් තියෙනවා. අපි හිතන අපේ රට ගොඩනැගීමේදී සාධක ගොඩක් අතර වැදගත්ම දේ තමයි අපේ රට ගොඩනගන්න අධ්‍යාපනය. මොකද අපේ රටේ මිලියන 21කට වඩා අධික ජනගහනයක් ඉන්නවා. වර්ග කිලෝමීටර් 65632යි තිබෙන්නේ. ආසන්න වශයෙන් ගත්තොත් වර්ග කිලෝමීටරයක ජීවත් වෙන 343 දෙනෙක්. වැඩිම ජනගහනය ඉන්නේ චීනයේ වර්ග කිලෝමීටරයක ජීවත් වෙන 247යි.
ඉතින් ලෝකේ විශාල ජනගණත්වයක් තියෙන රටක්. වර්ග කිලෝමීටරයක් ඇතුලේ විශාල ජනතාවක් ජීවත් වෙනවා. ඒ නිසා අපිට විශාල ජනගණත්වයක් තියෙන රාජ්‍යයක් අපේ රාජ්‍යය. අපිට අපේ රට ගොඩනැගීම සඳහා අපේ රට පිහිටීම වැදගත්. අපේ රටේ ස්වභාවික සම්පත් වැදගත්. ඒ වගේම අපේ රට ගොඩනැගීමේදී අපේ රටේ වැදගත්ම සාධකය තමයි මේ මානව සම්පත. මේ මානව සම්පත ගොඩනගන්න ඕන. මේ මානව සම්පත දියුණු කරන්න ඕන. ලෝකයේ ඕනෑම ශ්‍රම වෙළඳපොළක් එක කරෙන් කර හැපෙන්න පුළුවන්. ඒවා ජයග්‍රහණය කරන්න පුළුවන්. දෙවන්ත දියුණුතම මානව සම්පතක් මේ රටේ නිර්මාණය කරන්න ඕන. සිංගප්පූරුවේ ගත්තොත් අද ඉන්න પરම්පරාවෙන් පල්ලෙහාට තුන්වෙනි પરම්පරාවට ගියොත් ලියන්නත් බෑ කියන්නත් බෑ. කොරියාවට ගියොත් අද ඉන්න પરම්පරාවෙන් පහළට තුන්වෙනි પરම්පරාව දක්වා ගියොත් ලියන්නත් බෑ කියවන්නත් බෑ. ලාංකීය ජනතාව සංස්කෘතික ජනතාව බවට පරිවර්තනය කරන්න පටන් ගත්තා බෞද්ධ ආගමේ ආගමනය සමග. විධිමත් අධ්‍යාපනයක් තිබුණා අපිට. දිගු කාලන විධිමත් අධ්‍යාපනයක් අපේ රටේ ජනතාවට සංවිධිත විධිමත් අධ්‍යාපනයක්. ඒ නිසා ලෝකේ හොඳම දියුණුතම මානව සම්පත අපේ රටේ නිර්මාණය කරන්න පුළුවන්. හැබැයි අපි අපේ රටේ දියුණු මානව සම්පත නිර්මාණය කරලා තිබෙනවද? ලෝකයේ තියෙන ප්‍රධාන වෙළඳපොළවල් දෙකක්. එකක් ලෝකේ භාණ්ඩ වෙළඳපොළක් තිබෙනවා. අපි කැමති වුණත් අකමැති වුණත් ලෝකේ ශ්‍රම වෙළඳපොළක් තිබෙනවා. අපිට ලෝකේ භාණ්ඩ වෙළඳපොළෙන් අත්පත් කරගත්ත එක ඉතාමත් සීමා සහිත ප්‍රමාණයක් විතරයි. අපිට ලෝකේ අත්පත් කරගන්න පුළුවන් දියුණුතම ශ්‍රම වෙළඳපොළ. අදත් අපේ විදේශී ආදායමින් අපිට වැඩිම විනිමය තනි එකකකට ගෙනත් දෙන්නේ විදේශගත ඉන්න ශ්‍රී ලංක ශ්‍රමිකයන් ආසන්න වශයෙන් ගත්තොත් ඩොලර් කෝටි 800ක් අපිට ගෙනත් දෙනවා. අනිත් ඔක්කොම තේ පටවල, රබර් පටවල, පොල් පටවල, ඇඟලුම් පටවල, මාළු පටවල ඔක්කොම කරලා අපිට හම් වෙන්නේ ඩොලර් කෝටි 1100ක් වගේ. හැබැයි විදේශ ශ්‍රම වෙළඳපොළෙන් ශ්‍රී ලාංකිකයන් විදේශගත වීම හරහා අත්පත් කර ගන්න ලද ශ්‍රම වෙළඳපොළෙන් අපිට හම්බ වෙනවා ඩොලර් කෝටි 800ක්. හැබැයි අත්පත් කරගෙන තියෙන කුමන ශ්‍රම වෙළඳපොළක්ද? අපි මැද පෙරදිග අත්පත් කරගෙන තිබෙන්නේ ගෙදර අතු ගන්න, පාරේ තාර දාන්න, බබාලා බලා ගන්න මේ වගේ ඉතාමත් ප්‍රාථමික වෙළඳපොළක් තමයි අපි මැද පෙරදිග අත්පත් කරගෙන තිබෙන්නේ. යුරෝපයේ ඉතාලිය වැනි රටවල අපි අත්පත් කරන් තිබෙන ශ්‍රම වෙළඳපොළ මොකද්ද? KR වයසක ගියපු සුද්ද බලා ගන්න. උදේ පාන්දර ගිහිල්ලා සුදු මහත්තයා නාවලා ඇඳුම් මාරු කරලා පීරු ටිකක් දාලා කවලා පැයක් වැඩ කරලා එනකොට යුරෝ 50ක් හම්බ වෙනවා. මම හොඳට දන්නවා සමහර අපේ ශ්‍රී ලාංකිකයන් ඉතාලියේ පවුලක ඉන්න බල්ලා පැයක් ඇවිත් දුණා. මේ යුරෝ 50. මොකද්ද අපි අත්පත් කරන් තියෙන ශ්‍රම වෙළඳපොළ? ඉතාමත් ප්‍රාථමික ශ්‍රම වෙළඳපොළක් අපි ලෝකේ අත්පත් කරන් තිබෙන්නේ. එනිසා අපේ ආර්ථික සලස්මේ ප්‍රමුඛ තැනකට ගේන්න ඕනකම තිබෙනවා. ලෝකේ දියුණුතම මානව සම්පත හරහා ලෝකේ දියුණුතම ශ්‍රම වෙළඳපොළක් අපි අත්පත් කර ගන්න ඕන. අපි Google ආයතනයේ කොතර ප්‍රමාණයක් වැඩ කරන්න ඕනද? අපි ලෝකේ ප්‍රධානම කළමනාකරණ ආයතන කොතර ප්‍රමාණයක් අත්පත් කර ගන්න ඕනද? අපි NASA ආයතන කොතර ප්‍රමාණයක් අත්පත් කර ගන්න ඕනද? ලෝකේ දියුණුතම මානව සම්පත අපි නිර්මාණය කරන්න ඕන ලෝකෙට. ඒකට අවශ්‍ය ඉතාමත් හොඳ ඉඩක් අපේ රටේ තිබෙනවා. ඒ නිසා ඒ අත්පත් කරගත හැකි වන්නේ අධ්‍යාපනය ඇති කරලද විප්ලවීය පරිවර්තනයකින් විතරයි කියලා අපි විශ්වාස කරනවා. අපි අපේ රටේ අධ්‍යාපනයේට විප්ලවීය පරිවර්තනයක් ඇති කරනවා මතක තබා ගන්න. මුළුමනින්ම මේ අධ්‍යාපනය වෙනස් කරනවා. අද අපේ පාසල් පද්ධතියට මොකද වෙලා තිබෙන්නේ? අද අධ්‍යාපනය තියෙන කොහෙද? අද අධ්‍යාපනය තියෙන එළියේ. දරුවෝ පාසල් යන්නේ පුරුද්දට. ඉගෙන ගන්න යන්නේ ටියුෂන් එකට. එහෙම නෙවෙයිද? දරුවා පාසල් යනවා පුරුද්දට ඉගෙන ගන්න යනවා ටියුෂන් එකට. ටියුෂන් එකත් තමන්ගේ පොකට් එකේ ගානට. අපි සාමාන්‍යයෙන් කඩේ ගිලක ටීවී එකක් ගන්න යනකොට අපේ පොකට් එකට නෝ ටීවී එක ගන්නවා. අධ්‍යාපනයත් එහෙමයි. සූර්ය වේවේ ඉපදුණු දරුවෙකුට සල්ලි නැත්නම් සූර්ය වේවේ ටියුෂන් එකේ. තවට සල්ලි ටිකක් තියෙනවා නම් තංගල්ල ටියුෂන් එකේ. තවත් සල්ලි ටිකක් තියෙනවා නම් මාතර ටියුෂන් එකේ. තවත් සල්ලි ටිකක් තියෙනවා නම් නුගේගොඩ ටියුෂන් එකේ. තවත් සල්ලි ටිකක් තියෙනවා නම් නුගේගොඩ කණ්ඩායම් පන්ති. තවත් සල්ලි ටිකක් තියෙනවා නම් ගුරුවරයා ගෙදර. අතේ ගානට අධ්‍යාපනය. එහෙම නෙවෙයිද? අතේ තියෙන මුදල ගානට අධ්‍යාපනය. මොකද්ද සිද්ධ වුනේ?
අපි ඔක්කොම මෙතන ඉන්න අපි ඔක්කොම අධ්‍යාපනය ලබා ගත්තේ පාසලෙන්. හැබැයි අද අපේ දරුවන්ට සිදු වී තිබෙන දේ තමයි පුරුද්දට පාසලට යනවා, ඉගෙන ගන්න ටියුෂන් එකට යනවා. අතේ ගානට. මොකද පාසල් පද්ධතිය සිද්ධ වුණේ? අපේ රටේ පාසල් 54ක් තියෙනවා, එක ගුරුවරයා ඉන්නේ. ඒ පාසල් වල දරුවන්ට මොකක්ද අනාගතේ? පාසල් 97ක් තිබෙනවා, ගුරුවරු දෙන්නයි ඉන්නේ. පාසල් 3339ක් තියෙනවා, ගුරුවරු 10ට අඩුයි. 9 දක්වා. පාසල් 3339. ආසන්න වශයෙන් ගත්තොත් ලංකාවේ පාසල් 3ක් ගත්තොත් එක පාසලක ගුරුවරු 10ට අඩුයි. එක්ක එක්කෙනා, එක්ක දෙන්නා, එක්කන තුන් දෙනා, 4යි 5යි, එක්ක 9යි. උපරිම ගත්තොත් 9යි. ඒ පාසලේ යන දරුවට ලැබෙන අධ්‍යාපනය කුමක්ද? පාසල් ගත්තත් එහෙමයි. පාසල් ගත්තොත් ළමයි 15ට අඩු ඉස්කෝල තියෙනවා 262ක්. ළමයි 15යි ඉන්නේ. පන්ති 5ක් තිබ්බොත් පන්තියක ළමයි 3යි. ඒ ළමයට මොකද ලැබෙන අධ්‍යාපනය? ඒ ළමයට මොකද ලැබෙන සමාජ ඇසුර? ඒගොල්ලන්ට මොකද කරන්න පුළුවන් ක්‍රීඩාව? ළමයි 15ට අඩු පාසල් 262ක් තිබෙනවා. ළමයි 30ට අඩු පාසල් 762ක් තිබෙනවා. ළමයි 30ට අඩු පාසල් 762ක. ළමයි 30යි. නිවාස තුනකට බෙදුවොත් එක නිවාසයකට ළමයි 10යි. ඕලු එකේ 10යි, නෙළුම් එකේ 10යි, මානෙල් එකේ 10යි. ඉතින් දුවනවා. හැම ළමයාම එක. දුවන්න ඉන්නේ එක්කෙනයි. මේ දරුවන්ගේ අනාගතය මොකක්ද? පාසල් 762ක්. මෙවැනි තත්ත්වයකට නම් පත් වෙලා තිබෙන්නේ. මෙරටේ දරුවන්ගේ අනාගතය ඉරණම කුමක්ද? 2017 වසරේ පාසල් 433කට එක ළමයෙක්වත් ඇතුළත් වෙලා නැහැ. හම්බන්තොට ගත්තොත් ඉස්කෝල 16කට එක ළමයෙක්වත් ඇවිල්ලා නැහැ. පළවෙනි පන්තියට එක ළමයෙක් ඇතුළත් වෙලා තිබෙන්නේ පාසල් 137ක. හම්බන්තොට පාසල් 6කට එක ළමයෙක් ඇතුළත් වෙලා තිබෙන්නේ. ළමයි 10කට වඩා අඩුයි 2017 වසරේ ඇතුළත් වෙලා තිබෙනවා පාසල් 2330ක. පාසල් 5න් එකක් ගත්තොත් පළවෙනි පන්තියේ ළමයි ඇතුළත් වෙලා තියෙන 10කට අඩුයි. එනිසා මේ පාසල් පද්ධතියේ විශාල අර්බුද නිර්මාණය වෙලා තිබෙනවා. ගුරුවරුන්ගේ හිගේ, අනිත් පහසුකම් වල හිගේ, මේ සියල්ල විසින් මොකද වෙලා තිබෙන්නේ? පාසල් වල විශාල පංගුවක් අද නෂ්ටාවේශ බවට පත් වෙමින් තිබෙනවා. අපේ දරුවන්ට මොකද වෙලා තිබෙන්නේ? අපේ දරුවන්ට Tamanට ඉගෙනගත හැකි යම් පිළිගත හැකි පාසලකට යන්න නම් පාන්දර 4ට 5ට නැගිටින්න ඕන. 6ට ඉස්කෝලේ වාහනේට නගින්න ඕන. ඉස්කෝලේ වාහනේත් යන්නේ නිදාගෙන. 7ට ගිහලා ඉස්කෝලේ බහින්නෙත් නිදාගෙන. ආය එකමාරට වෑන් එකේ නගිනවා. ආය ගෙදර ඉන්නෙත් නිදාගෙන. දරුවන්ට අනාගතයක් තිබෙනවද? මතක තබා ගන්න. අපේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ හරහා සෑම දරුවෙකුටම තමන්ගේ ඉන්න නිවසේ සිට පාසලක් වෙත යා හැකි උපරිම දුර ප්‍රමාණය බවට පත් වෙන්නේ කිලෝමීටර 2යි. කිසි දරුවෙක් අධ්‍යාපන වෙනුවෙන් කිලෝමීටර 2කට වඩා දුර යන්න ඕනේ. ඕනද? ඇවිදීම තරඟ නෙවෙයි පාසල කියන්නේ. නේද? පාසල් කියන්නේ අධ්‍යාපනය ලබා ගන්න යන්නේ. ඒ නිසා අපි අපේ රටේ පාසල් පද්ධතිය යලි ප්‍රතිසංස්කරණ පමණක් නෙවෙයි අපේ පාසල් පද්ධතිය රීලොකේෂන් කරනවා. නැවත ස්ථානගත කරනවා. ඒක ලොකු වැඩක්. කට්ටිය අහනවා සල්ලි කොහෙන්ද කියලා. මේ වැඩේ පාසල් 200කට කරන්න පුළුවන් නෙළුම් කුළුනේ හොරා කාප් එක නතර කරන්න. මතකද බලන්න. සල්ලි හොයන්න පුළුවන් බය වෙන්න එපා. කරන්න තිබුණා. සූර්යවේ පිට්ටනිය හොරා කෑම. කෝටි 400යි. පාසල් 400ක් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් හම්බන්තොට පාසල් 600 වැඩ ඉවරයි. මොකද නෙළුම් කුළුණයි සූර්යවේ පිට්ටනියයි. දෙකේ කොමිස් වලින් හදන්න පුළුවන්. එනිසා මේ පාසල් පද්ධතිය හැම දරුවාටම කිලෝමීටර 2කට වඩා වැඩි දුරක් නොවන පරිදි පාසල් පද්ධතිය ප්‍රතිසංස්කරණය කිරීමේ වැඩපිළිවෙල අප විසින් ආරම්භ කරනවා. අපි මේ රට ගොඩනගන අධ්‍යාපනය අපේ රට ගොඩනැගීමේ මාවත අධ්‍යාපනය හරහා වැටලා තිබෙනවා. ඊළඟ පළවෙනි වසරට ඇතුළත් වෙන දරුවෝ ආසන්න වශයෙන් ගත්තොත් 3,30,000. 10 පන්තියට යනකොට 38,000ක් ළමයි. පළවෙනි පන්තියේදී හෙලනවා, දෙවෙනි පන්තියේදී හෙලනවා,
තුන්වෙනි පන්තියට හෙලනවා. මෙහෙම හැලිලා 10 පන්තියට කලින් ඕ ලෙවල් විභාග ලියන්න කලින් ළමයි 38000ක් පාසල් හැර යනවා. 38000. අපේ රටේ දරු සම්පත නෙමෙයිද ඒගොල්ලෝ? ආසන වශයෙන් ගත්තොත් 12කට ආසන්න ප්‍රමාණයක් පාසල් ළමයි 100ක් ඇතුළත් වුණොත් පළවෙනි පන්තියට 12 දෙනෙක් ඕ ලෙවල් වලට කලින් අත්හැරලා යනවා. අපි මේ රටේ ජනතාවට සහතිකයක් දෙනවා. පළවෙනි පන්තියට ඇතුළත් වෙන කිසිදු දරුවෙක් අනිවාර්ය අවුරුදු 13ක පාසල් අධ්‍යාපනයෙන් තොරව පාසලෙන් පිට කරන්න ඉඩ නොදෙන බවට සහතිකයක් ඔබට අපි ලබා දෙනවා. හැම දරුවම අනිවාර්ය 13 පන්තිය දක්වා අධ්‍යාපනය හදාරන්න ඕන. සමහර අයගේ දෙමෝපියන්ගේ ගැටලු, සමහර අය අම්මා තාත්තා ඩිවෝස් වෙලා දරුවා බලා ගන්න කෙනෙක් නැහැ. සමහර අය අම්මා රට ගිහිල්ලා ආච්චි ගාව දරුවා ඉන්නේ. මෙවැනි විශාල ඛේදවාචකයක් අපේ දරුවෝ පරම්පරාව මුහුණ දීලා තිබෙනවා. ඒ දරුවන් බලා ගැනීම රාජ්‍යක වගකීමක්. අපි ඒ වගකීම ඉටු කරනවා. වසර 13ක් අනිවාර්ය පාසල් අධ්‍යාපනය සෑම දරුවෙකුටම උරුම කරන ආණ්ඩුවක් පාලනයක් අප විසින් ගොඩනගන්නේ අධ්‍යාපනය අපේ රට ගොඩනැගීමේ මාවත කියලා අපි විශ්වාස කරනවා. ඊළඟ පළවෙනි පන්තියට ඇතුළත් වුණාම 3,30,000ක්. විශ්වවිද්‍යාලයට යන ආසන වශයෙන් ගත්තොත් 28000ක් වගේ ප්‍රමාණය. ප්‍රතිශතයකට ගත්තොත් 108යි. පළවෙනි පන්තියට ළමයි 100ක් ඇතුළත් වුණොත් විශ්වවිද්‍යාලයට යන 8 දෙනයි. ඊටු 92ක ජීවිතේ කුමක්? ඒ ඊටු 92 මොකද කරන්නේ? උසස් පෙළ අසමත් වෙනකොටම කොම්පියුටර් පන්තියකට යනවා. කී දෙනෙක් ඒ පාඨමාලාව අවසන් කරනවද? තව කෙනෙක් නේද වෙන ඉංග්‍රීසි පාඨමාලාවක් හදාරන්න එනවා. කී දෙනෙක් අවසන් දක්වා පාඨමාලාව හදාරනවා? කිසිවක් නැහැ. අතරමැග අත්තරිනවා. අත්තරලා මොකද කරන්නේ? ඊට පස්සේ කල්පනා කරනවා රට පනින්න. අපේ ශ්‍රම සම්පත දියුණු කළ හැකි මානව සම්පත කිසිදු දියුණුවක් නැතුව රට පනින්න. ඒක කොරියාවේ අපේ ශ්‍රම සම්පත දියුණු කරලා නැහැ. ඒ නිසා 13 වසරෙන් පසුව කණ්ඩායමක් උසස් අධ්‍යාපනයට එනවා. කණ්ඩායමක් එළියට වැටෙනවා. එළියට වැටෙන දරුවෝ විධිමත් මෙහෙයුමක් නැතුව එක එක පාඨමාලා හදාරනවා. ඒවා බාගට අත්තරලා එක්ක රට පනිනවා, එක්ක වගාවක් කරන්න පටන් ගන්නවා, එක්ක කඩේ වැටට එනවා, මේ පැත්තන බීච් එකේ කරක් ගහනවා. මේකට සිද්ධ වෙලා තිබෙනවා. ඉතින් මෙවැනි දරු සම්පතක් ගොඩනගලා අපේ රටට ඉස්සරහට යන්න බෑ. ඒ නිසා අපි කියනවා ඉතාමත් කෙටි කාලයක් ඇතුළත පාසලට ඇතුළත් වෙන දරුවන්ගෙන් 50%ක් උපාධිය සහිත දරුවන් බවට එළියට එන්න ඉඩ සලස්වන බව අපි සහතික වෙනවා. අපේ ඉන්නවා විද්‍යාපීඨයේ පීඨාධිපතිතුමා රුහුණු විශ්වවිද්‍යාලයේ අපේ ජයන්ත මහත්තයා. අපි ජයන්ත මහත්තයාට දීර්ඝ ලෙස සාකච්ඡා කරා. සමහර අය ගොඩාක් අය තර්ක කරනවා එවැනි විශාල ප්‍රමාණයක් දරුවෝ බදව ගන්න අපේ රටේ ශාලාවල ඉඩ මදි කියලා. හැබැයි විද්‍යාපීඨයේ පීඨාධිපතිතුමා අපිට ඒ සාකච්ඡාවලදී කිව්වා එතුමා ඉන්නවා කිව්වා විද්‍යාපීඨයට ගන්න ළමයි ගන්න දෙගුණ කරන්න පුළුවන් කියලා. දැන් ගන්න ළමයි ගන්න දෙගුණ කරන්න පුළුවන්. ඒ සඳහා ආචාර්ය මණ්ඩලය ඒ සඳහා ගොඩනැගිලි ඉදිරි තිබෙනවා. අනිකුත් ඒවා සඳහා අමතර ආදායමත් අමතර වියදම් සඳහා මුදලක් දුන්නොත් මේ විශ්වවිද්‍යාල පද්ධතියම දෙගුණයක් කරන්න පුළුවන්. පටන් ගන්න ඕනේ එතනින්. ඒ නිසා 50%කට වඩා වැඩි ප්‍රමාණයක් විශ්වවිද්‍යාල වලින් එළියට එන දරුවෝ බවට පත් කරනවා. තව ඉතුරු දරුවන් ඉතාමත් හොඳ නිපුණතාවයක් හැකියාවක් සහිත දරු පරම්පරාවක් අපි නිර්මාණය කරනවා. ඒගොල්ලන්ට කවරෝ වෘත්තීය පුහුණුවක් සහිත සහතිකයක් සහිතව තමයි එළියට එන්නේ. එයින්දා පාසලෙන් දොරටුවෙන් ඇතුළත් කරන දරුවා අධ්‍යාපනයට ඇතුළත් වුණාට පස්සේ එළියට එන්නේ එක්ක උපාධිධාරියෙක්, එක්ක වෘත්තීය පුහුණුවක් සහතිකයක් සහිත පුද්ගලයෙක්. මෙරටේ සියලු ශාස්ත්‍රයන් මෙහෙවන්න පුළුවන් දක්ෂතා සහිත පරම්පරාවක් බවට පත් කරලා අපි දරු පරම්පරාව එළියට ගන්නවා. ඒ නිසා මේ රට ගොඩනැගීමේ ප්‍රධාන මාවත අධ්‍යාපනයට කළ හැකි ඉහළතම මැදිහත් වීම සහ ප්‍රතිසංස්කරණය ඇති කරනවා විතරක් නෙවෙයි දෙමව්පියන්ගේ බර අද අධ්‍යාපනය හදාරන එක දරුවෙක් ඉගෙන ගන්න කෙනෙක් ගෙදර ඉන්න එක දෙමව්පියන්ට බරක්. ඒ දෙමව්පියන්ගේ බර මුළුමනින් නිදහස් කරලා ඒක ආණ්ඩුවේ බරක් බවට අපි පරිවර්තනය කරගන්නවා. දරුවන්ගේ නිදහසක් තියෙනවා. අද අපේ දරුවන්ට නිදහසක් තිබෙනවා. එනිසා පළමු කොටම අපි මතක තබා ගන්න අධ්‍යාපනය ඇති කරන ප්‍රතිසංස්කරණය තමයි අපේ දරු පරම්පරාවේ අනාගතය. ඊළඟ මානව සම්පත දියුණු කරන්න පුළුවන් අධ්‍යාපනය විතරක් නෙමෙයි.
හොඳ නිරෝගී සම්පන්න ජීවිතය සඳහා අවශ්‍ය වෙන සෞඛ්‍යයක් ඕන. අද අපේ රටේ සෞඛ්‍ය සේවයට මොකද වෙලා තිබෙන්නේ? අපි අද බෙහෙත් ගන්න ලෙඩේ හැටියටද පොකට් එකේ හැටියටද? අද ජනතාවට බෙහෙත් ගන්න වෙලා තියෙන්නේ ලෙඩේ හැටියට නෙවෙයි පොකට් එකේ හැටියට. සල්ලි ටිකයි නම් තියෙන්නේ ගමේ සාප්පුවට. තව ටිකක් තියෙනවා නම් තංගල්ලේ සාප්පුවට. තව ටිකක් තියෙනවා නම් නේද ඔය නම ගියපු සාප්පුවකට. ලෙඩේ හැටියට නෙවෙයි අපි බෙහෙත් ගන්න පොකට්ටුවේ හැටියට. මට මේ ළඟදී එක්කෙනෙක් කිව්වා. එයා ගියා කිව්වා පපුව අර heart attack තත්ත්වයක් ඇවිල්ලා තිබෙනවා පරීක්ෂා කරන්න ගියා කිව්වා. පරීක්ෂණ කරා කිව්වා. නාල 4ක් બ્લોක් වෙලා තියෙනවා කිව්වා. සල්ලි ඇති කිව්වා ඒක හොයාගන්න. ඔපරේෂන් කරන සල්ලි මදිලු. ඉතින් එතුමා කියනවා මට දැන් නාල 4ක් બ્લોක් වෙලා නේ කී ඉන්නෝ. මොකද ගතිය? එතනින් එයා මුදල් නේ කරගන්න. කෙනෙක්ගේ ජීවත් වෙනවද නැද්ද කියලා තීරණය විය යුතුද? තමන්ගේ අතේ තියෙන ගාණ අනුව. සල්ලි තිබ්බොත් ජීවත් වෙන්න පුළුවන්. සල්ලි නැත්තම් මැරෙන්න ඕන. සාධාරණද මේක? මේක කිසිදු යුක්ති සහගත මානව සමාජයක් අනුමත නොකර යුතු තත්වයක්. සල්ලි නැත්තම් මැරෙනවා. සල්ලි තියනවා නම් ජීවත් වෙනවා. අද ලෙඩක් හැදුනොත් ඒකයි වෙලා තිබෙන්නේ. සල්ලි තිබ්බොත් ජීවත් වෙන්න පුළුවන්. සල්ලි නැත්තම් මැරෙන්න පුළුවන්. අද අපේ රටේ ජනතාව විශාල ලෙස ලෙඩ වලින් පිරෙන ජනතාව බවට පත් වී තිබෙනවා. අපි දන්නවා විශාල ලෙඩ නේද දියවැඩියාව, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් මේ ආදී බෝ නොවන රෝග වලින් බහුල රාජ්‍යයක් අපිට නිර්මාණය වී තිබෙනවා. ඒ නිසා මේ රටේ ජනතාව සුවපත් ජනතාව බවට පත් කරන්න ඕන. නිරෝගී සම්පන්න ජනතාව බවට පත් කරන්න ඕන. නිරෝගී සම්පන්න ජනතාව බවට පත් කරන ප්‍රධාන සාධක කීපයක් වෙනවා අපි අවධානය යොමු කරන්න. එකක් අද අපේ රටේ ජනතාව ලෙඩ වෙලා තිබෙන්නේ. අද රටේ ජනතාවට අපිරිසුදු ආහාර කන්න වෙලා තිබෙන්නේ. කඩේකින් තියෙන කොත්තුවක් කන්න බයයි. පාරේ තියෙන ගස්ලබු ගෙඩියක් කන්න බයයි. ගස්ලබු ගෙඩිය කන්න කලින් අහනවා වසගාලාද කියලා. මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? ලෝකෙ කිසි රටක පුරවැසියන්ට අපිරිසුදු ආහාර දෙන්නේ නැහැ. අපිරිසුදු ආහාර දෙන රාජ්‍ය බවට අපේ රාජ්‍ය පත් වී තිබෙනවා. ඒ නිසා අපි පළමු කොටම වෙළඳ පොලේ තිබෙන සෑම ආහාරයක්ම පිරිසුදුභාවය පිළිබඳව සහතිකයක් ලබා දෙන පාලනයක් අපි නිර්මාණය කරන්නේ. වස විස වලින් තොර ආහාර වේලා. ඊළඟ ආහාර වේලේ ප්‍රමිතිය පිළිබඳව අපේ ජීවන රටාව වෙනස් වෙලා තිබෙනවා. අපේ වැඩ කරන රටාව වෙනස් වෙලා තිබෙනවා. ඒකට සරල ලෙස අපේ ආහාර රටාව වෙනස් වෙලා නැහැ. අපේ 100 කාපු විදිහටම තමයි අපි කන්නේ. ලොකු බත් පිඟානයි එළවලු දෙකයි. හැබැයි 100 වැඩ කරපු විදිහට අපි වැඩ කරන්නේ. 100 කිලෝමීටර් 5ක් අය පයින් ගියා. අපි ඒක යන්නේ ත්‍රිවිල් එකේ. 100 ලොකු දව කඳ පොරෙන් කැපුවා. අපි ඒක කපන්නේ චේන්සෝ එකකින්. එදා වගේ නෙවෙයි අපේ ශ්‍රමයේ වගුරුන ආකාරය වෙනස් වෙලා තිබෙනවා. හැබැයි අපි ශ්‍රමයේ වගුරුන ආකාරය වෙනස් වුණාට අපේ ආහාර පත ගන්න ආකාරය වෙනස් වෙලා නැහැ. ඒ නිසා ලෝකයේ ආහාර පිළිබඳව විද්‍යාවක් තිබෙනවද? ඒක විද්‍යාවක්. එයාගේ ශ්‍රමයේ වැగిරෙන ආකාරයට ආහාර ගන්න කොහොමද? ඒක විශ්වවිද්‍යාලවල උගන්වනවා. හැබැයි අපි පුරුද්දට ආහාර ගන්නවා. ඒ නිසා නිරෝගී සම්පන්න වෙන ජීවිතයක් වෙනුවෙන් ගුණාත්මක ආහාර වේලක්, පිරිසුදු ආහාර වේලක් සහ ආහාර රටාව වෙනසක් ඕන. ඊළඟ හොඳ ප්‍රාථමික සෞඛ්‍ය සේවය දියුණු කරන්න ඕන. අන්න ඒ අරා හොඳ නිරෝගී සම්පන්න ජීවිතයක් අපි හදනවා. ඊළඟ නිරෝගී සම්පන්න ජීවිතයක් ගොඩනගන්න ඊළඟ වැදගත්ම දේ තමයි ක්‍රීඩාව. අපේ රට ක්‍රීඩා සංස්කෘතියක් නිර්මාණය කරන්න ඕන. අපිට ඉස්සරහම රටක් තිබ්බා. අපිට මතකයි අපි පොඩි කාලේ හැම ගමකම වොලිබෝල් කෝඩ් එකක් තිබ්බා. අද තියෙනවද? අද වොලිබෝල් කෝඩ් එකක් නැහැ එක ගමකවත්. ගංගා ඉන්නේ දරුවෝ අපි පොඩි කාලේ ගඟේ එගොඩමකට පීනුවා. අපි අනුරාධපුරේ අපි වැවේ එගොඩමකට පීනුවා. පීනුවා ඒ කාලේ. දැනුත් පීනනවා ඉතින් හොඳේ. එගොඩමකට. හරිද? දැන් අපේ දරුවන්ට තිබුණ හැම ක්‍රීඩා ජීවිතයක් අපේ කාලේ. අද දරුවන්ට තියෙන ක්‍රීඩා ජීවිතයක්. අද ක්‍රීඩාව කියලා කියන්නේ මොකද්ද? රැකියාව සඳහා යන සහතිකයක් විතරයි. අම්මා කියන්නේ මොකද්ද? ළමයෙක් සෙල්ලම් කරනවා නම් අම්මා කියනවා සෙල්ලම් කරලා උඹට කණ්ඩ හම්බෙන්නේ නැහැ කියලා. බැට් එක අතේ තියාගෙන උඹට කණ්ඩ හම්බ වෙයිද කියලා අහනවා. බෝලේ අතේ තියාගෙන උඹට කණ්ඩ හම්බ වෙයිද කියලා අහනවා. දැන් ක්‍රීඩාව අද රැකියාව සඳහා සහතිකයක්. හැබැයි ක්‍රීඩාව කියන්නේ රැකියාව සඳහා සහතිකයක් නෙවෙයි. ක්‍රීඩාව කියලා කියන්නේ නිරෝගී සම්පන්න ජීවිතය සඳහා මෙවලමක්. එනිසා ක්‍රීඩා සංස්කෘතියක් අපේ රටේ නිර්මාණය කරනවා. අපි අපේ දරු පරම්පරාව අධ්‍යාපනයේ නිරෝගී සම්පන්න ජීවිතයක් ක්‍රීඩාව සහිත ඊටම ලෝකයේ දියුණුතම මානව සම්පත නිර්මාණය කරන රාජ්‍ය බවට ශ්‍රී ලංකාව පත් කරන බවට අපිට සහතික කරනවා. ඒක අපේ රටේ සංවර්ධන උපාය මාර්ගය. අපිට අධ්‍යාපනය පිළිබඳ එවැනි ප්‍රතිපත්තිය, කුස් කර්මාන්ත පිළිබඳ, දීවර කර්මාන්ත පිළිබඳ, පස්සම්පස් ක්ෂේත්‍රය පිළිබඳ මේ සෑම ක්ෂේත්‍රයක් පිළිබඳව
රට ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන විධිමත් ප්‍රතිපත්තියක් සහිත තමයි අපි මේකට අවිල්ල තිබෙන්නේ. ප්‍රතිපත්තියක් තිබුණාට වැඩක් නැහැ. ඒ ප්‍රතිපත්ති ක්‍රියාවට නැගී හැකි කණ්ඩායමක් ඕන. අපි අමාත්‍යංශයක් දැරුවා. අපි අමාත්‍යංශරණ මිල්කෝ ආයතන අපේ යටතේ තිබුණේ. අපි අමාත්‍යංශරණ මිල්කෝ ආයතනය මිලියන 50ක බැංකු අයිරාවකින් දිව්වි. OD එකකින් දිව්වි. හැබැයි අපි මාස 14යි හිටියේ. මාස 14න් අපි එළියට එනකොට මිල්කෝ ආයතනය මිලියන 200ක ස්ථාවර තැන්පතුවක් එක ගොඩනගලා තමයි අපි එළියට ආවේ. මාස 14යි. අද අපේ කිරිවල තියෙන ප්‍රධාන ප්‍රශ්නේ පාරිභෝගිකයට, ඒ කියන්නේ කිරි නිෂ්පාදකයට, කිරි ගොවියට ලැබෙන සොච්ච මුදලක්. හැබැයි පාරිභෝගිකයට වැඩි මිලට කිරි ගන්න වෙලා තිබෙනවා. මේ කිරිවල වැඩියෙන් තියෙන මොනවද? කිරි නෙවෙයි තියෙන ප්‍රවාහන වියදම්. 30න් කිරි අරගෙන අඹේ වලට ගිහලා පැකට් කරලා, කිරි පිටි කරලා, නාරායන්පිට ගබඩාවට ගෙනල්ලා 30ට ගේනවා. මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? කිරි පිටි ලෝක රට වටේ ප්‍රවාහණය වෙනවා. එනිසා අපි සලස්මක් හදුවා මොකද්ද? අපේ රටේ කිරි කර්මාන්තසල 3ක් අපි යෝජනා කරා. එකක් හම්බන්තොට, අනෙක නාරම්මල, අනිත් එක කන්තලේ. අපි ආරම්භ කරන නාරම්මල කිරි ෆැක්ටරියට මුල් ගලක් තියලා තමයි අපි මාස 14ක් ඇතුළත වැඩ කරේ. හදන්න පුළුවන්. හදන්න පුළුවන් විතරක් නෙමෙයි. ලංකාවේ පළවෙනි වතාවට මිල්කෝ ආයතනයේ ලාභ ලැබුවා. ලාභ ලැබු මිල්කෝ ආයතනයේ කිරි දීපු ගොවියන්ට බෝනස් ගෙව්වා. මෙතනත් ඇති මං හිතන්නේ කුරි ගොවියෝ. ලාභය මිල්කෝ ආයතනයේ ලාභ ලැබුවා. ලාභය බැලුවා. ඒ ලාභයට අනුව කිරි දීපු ගොවියන්ට නැවත ලීටරයකට 1.50 ගානේ ආපහු ගෙව්වා. නැවත ගෙව්වා. ඒ ආයතනයේ ලාභ ලැබුවා. ලාභ ගොවිය ගාවට ආව. බෝනස් ගෙව්වා ගොවියන්ට පළවෙනි වතාවට ලංකාවේ. මේවා ගොඩනගන්න පුළුවන් රාජ්‍යන් මේවා. අපි ගොඩනගලා තිබෙන්නේ ඒවට අවශ්‍ය නිපුණතාවය, හැකියාව, වෘත්තීමේ සුසුකම තියෙන කණ්ඩායම් අරගෙන. එහෙම නැත්නම් අයියා ඇමති වෙනකොට මල්ලි වරායට දාලා අයියා පෙට්‍රෝලියම් එකට යනකොට මල්ලි පෙට්‍රෝලියම් එකේ සභාපති කරලා නෙවෙයි. මේ රට ගොඩනගන්න පුළුවන් ඇල්ම තිබෙන වමනාව තියෙන විශාල වෘත්තීය වෙදින් ගණනාවක් ඉන්නවා. අද ජාතික ජනබලවේගයේ වේදිකාවෙත් එවැනි හැකියාව, නිපුණතාවය තියෙන විශාල පිරිසක් මේ වේදිකාවෙත් ඉන්නවා. දැන් මේ රට හදන්න පුළුවන්. අපි හැදීමේ දේශපාලන තීන්දුව ගමු. ඒ දේශපාලන තීන්දුව ගැනීම වෙනුවෙන් අපි හැමදෙනාම එකතු වෙමු. අපි හැමදෙනාම එකතු වෙමු මේ තීන්දුව වෙනුවෙන්. මේක ඉතාමත් හොඳ අවස්ථාවක්. අපි ගෙන්ගෙට යමු, ඥාති හම්බෙමු, හිතවතුන් හම්බෙමු, හැම කෙනෙක් එක්කම කතා කරමු. අවුරුදු 71ක් මේ විනාශකාරී දිශාවට ඇදගෙන ගිහපු අපේ රට සෞභාග්‍ය දිශාවට ගෙන යන්න අපි පෙරමුණ ගමු. ඒ වෙනුවෙන් හැමදෙනාම පෙරට එමු, සංවිධානය වෙමු කියලා ආරාධනා කරමින් මා නතර වෙනවා. බොහොම ස්තුතියි හැමදෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.